අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඩොමේන් නේම්ස් ගැන. ඉතින් මේ ඩොමේන් නේම් එකක් ඕන වෙන්නේ ඇයි? ඒතකොට ඩොමේන් නේම් වර්ග මොනවද? ඒ වගේම ඩොමේන් නේම් භාවිතය යන මොනවටද වර්ග කරන්න පුළුවන් නේ? වගේම ඩොමේන් නේම් එක මිලදී ගන්න කලින් අපි සැලකිලිමත් වෙන්න ඕනේ සරල කරුණු මොනවද? මෙන්න මේ වගේ දේවල් ගැන තමයි මේ වීඩියෝ එකේ හරිම සරල විදිහට ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ඔයාට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් ඇයි ඔයාට ඩොමේන් නේම් එකක් ඕන කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ සීරීස් එක මුලින් ඉඳලා ෆලෝ කරන් ආපු කෙනෙක් නම් ඔයා දන්නවා දැන් වෙබ්සයිට් එකක් WordPress වලින් හදන්න. ඉතින් මෙහෙම හදන වෙබ්සයිට් එකක් ඉන්ටර්නෙට් එකේ තියන්න ඕනේ. මොකද මේ වෙබ්සයිට් එකට ඇඩ්‍රස් එකක් තියෙන්න ඕනේ. අපි ඒකට කියනවා ඇඩ්‍රස් එකක් කියලා. මේ ඇඩ්‍රස් එක හැම වෙලාවෙම තියෙන්නේ ඩොමේන් නේම් එකක් එක්ක. උදාහරණයක් විදිහට කිව්වොත් hondama.lk වෙන්න පුළුවන්. Chandima Galahitiyawa.com වෙන්න පුළුවන්. ඉතින් මේ දෙකේම බලනකොට ඩොමේන් නේම්ස් දෙකක් තියෙනවා. එකක් .lk එකක් අනිත් එක .com එකක්. මේ විදිහට අපේ කියන හැම වෙබ්සයිට් එකකටම ඩොමේන් නේම් එකක් තියෙනවානේ. අන්න ඒ විදිහට අපි හදන ඕනම වෙබ්සයිට් එකක් ඉන්ටර්නෙට් එකේ දාන්න නම් මිනිසුන්ට රීඩබල් ෆෝමැට් එකෙන් තියෙන නම් මේ විදිහට ඩොමේන් නේම් එකක් කියලා එකක් තියෙන්න ඕනේ. තව එක විදිහකට ඉන්ටර්නෙට් එකේ තියෙන්න පුළුවන්. නමුත් ඒක ජෙනරලි මිනිසුන්ට රීඩබල් ෆෝමැට් එකකින් නෙමෙයි තියෙන්නේ. ගොඩක් වෙලාවට IP ඇඩ්‍රස් එක තියන්න පුළුවන් අපිට. ගොඩාක් දේවල් තියෙනවා. නමුත් මම ඉච්චර ඇඩ්වාන්ස් යන්නේ ඔයාලට සරලව ඕන කෙනෙකුට තේරුම් ගන්න පුළුවන් වෙන තමයි කියන්නේ. ඉතින් අපේ ගෙදරක් තියෙනවා නම් ඒ ගෙදරට ඇඩ්‍රස් එකක් තියෙනවා නම් ඕන කෙනෙක්ට පුළුවන් ඇඩ්‍රස් එක හොයාගෙන ඉන්න. ඇඩ්‍රස් එකේ කොටස් දෙකක් තියෙනවා. එකක් ඇඩ්‍රස් එකේ නමක් තියෙන්න පුළුවන්. ඊට අමතරව ඇඩ්‍රස් එක අදාළ වෙන ප්‍රදේශයක් මොකක් හරි එක ගමක් වෙන්න පුළුවන්, නගරයක් වෙන්න පුළුවන්, ස්ට්‍රීට් එකක් වෙන්න පුළුවන්, සබර්බ් එකක් වෙන්න පුළුවන්. මේක මොකක් හරි තියෙන්න ඕනේ. අන්න ඒ වගේ එකක් තිබ්බොත් හොයාගෙන එන්න පුළුවන් වගේ අපේ ඩොමේන් නේම් එකට තියෙන්න ඕනේ එක්ස්ටෙන්ෂන් එක. ඉතින් අන්න ඒකයි අපිට ඩොමේන් එක්ස්ටෙන්ෂන් කියන එක වැදගත් වෙන්නේ. ඉතින් අපි Facebook ගත්තත් .com තියෙනවා, Google ගත්තත් .com තියෙනවා. මේ විදිහට එක්ස්ටෙන්ෂන් එකක් ඕනේ හැම වෙලාවම අපේ ඩොමේන් නේම් එක එක්සිස්ට් වෙද්දී. ඉතින් ඒක ඩොමේන් නේම් සිස්ටම් එකේ එහෙම නැත්නම් DNS වලින් හැදෙන ලොකු ප්‍රොසෙස් එකක් ඒක. මම එතෙන්දී ඒක ඔයාලට කියලා දෙන්නේ නැහැ. මොකද ඒක අනවශ්‍ය දෙයක් ඔයාලට. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් වෙනම Google කරලා හොයාගන්න පුළුවන්. ඉතින් අපි ගන්න ඕනෙම ඩොමේන් නේම් එකට එක්ස්ටෙන්ෂන් එකක් ඕනේ. ඒ එක්ස්ටෙන්ෂන් එක අපි ගන්න වෙන්නේ සල්ලි දීලා. සාමාන්‍ය අවුරුද්දක කාලයකට තමයි මේ එක්ස්ටෙන්ෂන් එක හම්බෙන්නේ. මෙහෙම එක්ස්ටෙන්ෂන් එක හම්බුනාට පස්සේ අපි අවුරුද්දෙන් අවුරුද්ද නැවත ගෙවන්න ඕනේ. එතකොට මේ සමහර ඩොමේන් නේම්ස් ගාද්දී අපිට එක ඩොකියුමන්ට් ප්‍රොවයිඩ් කරන්න වෙනවා. සමහරක් රටවල් වල ඩොකියුමන්ට්ස් අපිට නැති නිසා සමහරක් රටවල් වල ඩොමේන් ගන්න බෑ. උදාහරණයක් විදිහට කියනවා වෙන රටක කෙනෙක්ට ලංකාවේ .lk ඩොමේන් නේම් එකක් easy ගන්න බෑ අපිට .com එකක් ගන්නවා වගේ. ඒකට අපි ඩොකියුමන්ට්ස් ප්‍රොවයිඩ් කරන ලොකු ප්‍රොසෙස් එකකින් පස්සේ තමයි ඩොමේන් නේම් එක දෙන්නේ. ඉතින් .com, .org, .net මේ වගේ ඒවා අපිට සල්ලි ගෙව ගමන් ඉන්ස්ටන්ස්ලි ගන්න පුළුවන් මොනවද ඩොකියුමන්ට් ඉල්ලන්නේ නැහැ. ඉතින් අපි හදන හැම වෙබ්සයිට් එකකටමත් මේ ඩොමේන් නේම් එක්ස්ටෙන්ෂන් එකක් තියෙන්න ඕනේ. මේක ලොකු දෙයක් නෙමෙයි, හරි සරල දෙයක්. නමුත් මේක තේරුම් ගන්න ඕනේ ඔයාලා. ඊට පස්සේ ඩොමේන් නේම් ටයිප් එක අනුව වර්ග කරන්න පුළුවන් අපිට ක්‍රම කිහිපයකට. ඉතින් මේකෙදි ජෙනරලි අපිට වර්ග කරන්න පුළුවන් මෙන්න මේ විදිහට EMD ඩොමේන්, ඒ වගේම PMD ඩොමේන්, ඊට අමතරව බ්‍රෑන්ඩඩ් ඩොමේන්. ඉතින් මේ EMD එහෙම නැත්නම් exact match ඩොමේන් කියලා කියන්නේ මොනවද කියලා මම ඔයාලට කියලා දෙන්නම්කෝ. මේ වෙවිලා ගොඩක් වෙලාවට වෙබ්සයිට් එකේ විකුණන දෙයකට අදාළවම තමයි මේ ඩොමේන් එක තියෙන්නේ. උදාහරණයක් විදිහට කිව්වොත් අපිට පුළුවන් අපි හිතමු වෙබ්සයිට් එක vehicle parts විකුණනවා කියලා. ඒතකොට ඔන්න vehicleparts.com. එතකොට exactly ඒක අර Google එකේ මිනිස්සෙක් හොයන වචනයක් ඉන්ක්ලූඩ් කරලා තමයි හදලා තියෙන්නේ. ඉතින් මේ විදිහේ ඩොමේන් නේම්ස් වලට යන එකේ අවාසියක් තියෙනවා, URL එකට යන එක අවාසියක් තියෙනවා. මොකද එයා vehicle parts විකුණන අපි හිතමු ඉස්සරහට එයා solar panel parts විකුණනවා, එහෙම නැත්නම් camera items විකුණනවා. අන්න එතකොට එයාට vehicleparts.com කියන එක යූස් කරන්න බැහැනේ. එතකොට එයා හිතන්නකෝ branded domain එකක් තියන හිටියොත් එයාට ඕනේ දෙයක් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ domain එකේ මොනවත් ස්පෙસિෆික්ලි එයාගේ අදාළ URL එකේ කියවෙන්නේ නැහැ එයා vehicle parts කියලා. අපි හිතමු එයා auto shop. එහෙම නැත්නම් retail items ඔය වගේ මොකක් හරි දෙයක් තියන හිටියොත් එයාට පුළුවන් ඕනේ දෙයක් විකුණන්න. අන්න ඒ වගේ තමයි මේ exact match domain වල වාසි වගේම අවාසිත් තියෙන්නේ. PMD කියලා කියන්නේ domain එකේ යම් ප්‍රමාණයක් ඒක මුල හෝ අග හෝ මැද තියෙන්න පුළුවන් specific word එකක්. එතකොට ඒකේ මුලින් හෝ අගින් මැදින් තියෙන්න පුළුවන් කොහෙන් හරි තවත් මොකක් හරි ඒ domain එකට related වෙන්නේ නැති branded word එකක්. උදාහරණයක් විදිහට කිව්වොත් අපිට මෙහෙම කියන්නම්කෝ. අපිට කෙනෙක්ගේ නම දාලා උනන් design කියලා දාන්න පුළුවන්. දැන් මම web design කරනවා නම් app design කරනවා නම් එහෙම නැත්නම් UI design කරනවා නම් මට පුළුවන් chandima design.com කියලා දාගන්න.
අන්න එතකොට ඒක මගේ ඩොමේන් නේම් එක. හැබැයි ඒක PMD ඩොමේන් එකක්. ඒතකොට මට හැමදාම ඩිසයින් කරන්න පුළුවන්. චන්දිම ඩිසයින්. මගේ ඩිසයින් තමයි ඒකේ තියෙන චන්දිම ඩිසයින්. එනත අපි මෙහෙම හිතමුකෝ. කවුරු හරි ටුවරිසම් කරනවා කියනකො ලංකාවේ ඔන්න ට්‍රැවල් සයිට් එකක් කරනවා. ට්‍රැවල් අපි හිතමු ට්‍රැවල් බෙස්ට් වේ. ඒ වගේ මොකක් හරි වචනයක් දාලා අපි අර ට්‍රැවල් කියලා ස්පෙસિෆික්ලි අයිඩෙන්ටිෆයි වෙන වචනයක් දාපුවම ඔන්න ඒක PMD එකක් එනවා. එතකොට බ්‍රෑන්ඩඩ් කියන්නේ මොකද්ද? බ්‍රෑන්ඩඩ් කියන එකේ කිසිම තේරුමක් නැති වෙන්න පුළුවන් සමහරට අදාළ ඩොමේන් එක. දැන් අපිට Google කියපුවම මතක් වෙන්නේ Google search engine එක උනාට ඒ වචනේ ඇතුලේ මොකුත් නැහැනේ. Yahoo කියන එකෙත් නැහැ. හැබැයි උග search.com කියලා තිබ්බනම් ස්පෙસિෆික්ලි එකේ තියෙන්නේ search කරන එක සම්බන්ධවනේ. අන්න ඒකයි අපිට මේ ඩොමේන් නේම් එකක් තෝරාගන්නකොට අපි තෝරාගන්න නම ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ වගේම මේ වෙනකොට ඩොමේන් නේම්ස් ඔක්කොම වගේ අපි හිතන නම් ගොඩක් වෙලාවට ගිහිල්ලා ඉවරයි. තාමත් අමාරුයි හොඳ ඩොමේන් නේම් එකක් හොයාගන්න. ඒකිනුත් .com .lk මේ ඩොමේන් නේම් ඔක්කොම අවైలබල් තියෙන. ඒතකොට සෝෂල් මීඩියා වල URLs ටික තියෙන. facebook.com/ කියලා ගහපුවම අපේ ඩොමේන් නේම් එක තියෙන. මේ විදිහේ ඔක්කොම තියෙන එකක් හොයාගන්න එක හරිම අමාරුයි. නමුත් තාම අපිට chance එක තියෙනවා මේ දේවල් කරගන්න. අකුරු 6 අකුරු 7 වචන වලට අදාළව ඩොමේන් නේම්ස් හදාගන්න. ඉතින් අපි මේ විදිහට බ්‍රෑන්ඩින් ඩොමේන් නේම් එක ගන්නකොට සැලකිලිමත් වෙන්න ඕන කරුණු ගොඩක් තියෙනවා. ඉතින් ඒ අතර මම සරලව පික් කරගත් වචන ටිකක් කියන්නම් ඔයාලට. අපි ඩොමේන් නේම් එකක් ඉතින් ඒ අතරින් මම සරලව පික් කරගත්ත දේවල් ටිකක් කියන්න. අපි ඩොමේන් නේම් එකක් ගද්දි ඒ ඩොමේන් නේම් එකේ අගට හෝ මුලට සාමාන්‍ය අපි එදිනදා කියවන්නේ නැති අකුරු තියෙන්නේ. Z වෙන්න පුළුවන්, X වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ ඒවා දාන එක එච්චරම ගැලපෙන්නේ නැහැ කියලා තමයි හැමතැනකම වගේ තියෙන්නේ. මොකද උදාහරණයක් විදිහට කිව්වොත් දැන් අපි හිතමුකෝ downloads.com කියලා තියෙනවා කියලා. ඒතකොට downloads වලට S එක තියෙන සයිට් එක වෙනම එකක්. වාගේ සයිට් එක Z එක දාලා අර එකම විදිහට කියවෙන එකක් කියමුකෝ. downloads.com කියලා. ඉතින් අන්න ඒ විදිහට users ලා confuse වෙන්න පුළුවන්. මේ විදිහට similar names use වෙද්දී. ඉතින් ඒක නිසා අපි මේ domain name එක කියන්නේ අපේ internet එකේ තියෙන business name එක. ඉතින් මේ business name එක තව business එකක් එක්ක ළඟින් යන විදිහට අපි දාගන්න හොඳ නැහැ. එකක් අපේ users ලා confuse වෙන්න පුළුවන්. මොකද අපිනේ අලුතෙන් හදාගෙන යන්නේ. කලින් අපේ වගේම නමක් තියෙන කෙනෙක් already website එකක් හෝ ලොකු brand එකක් website එකක් නැතුව තිබ්බත් එයා ගැනනේ users ලා දන්නේ. එතකොට users ලා එයාව trust කරනවා මිස අලුතෙන් යන අපිව trust කරන්නේ නැහැ website එකක් විදිහට. ඉතින් එතකොට අපි අපේ domain name එක භාවිතා කරනකොට අනිවාර්යයෙන්ම දැනට තියෙන business එකක් එක්ක conflict එකක් ඇති නොවන විදිහට කරගෙන යන්න ඕනේ. මොකද එහෙම වුණොත් එකක් නීතිමය ගැටලු වෙන්න පුළුවන්. ලොකු brand එකක් වගේ දැන් උදාහරණයක් විදිහට හිතන්නකෝ Google කියන වචනේ දාලා අපි හිතමු googledesign.com ගන්නවා. එහෙම තියෙනවද දන්නේ නැහැ. මම මේ example කියන්නේ googledesign.com ගන්නවා. එතකොට මොකක්ද වෙන්නේ? Google design. Google කියන වචනේ already ලොකු company එකක. ඉතින් ඒතකොට ප්‍රශ්න ඇතිවීමේ සම්භාවිතාවය වැඩි. අපිට ඩොමේන් නේම් එකක් හිස්තන් තියලා තියන්න බෑ. තනිකරම එක දිගට ලියවෙන්න ඕනේ. අපිට මැදින් වචන දෙකක් මැදින් පොඩි ඉරි කැලලක් යූස් කරනවා. නමුත් ඒකත් users-ලාට confuse වෙනවා. මොකද වුණත් හිතලා බලන්න. ඔයා මෙච්චර කාලයකට type කරපු domains වලින් website මතක තියාගෙන හින්දලා ගියපෙවේ කීයෙන් කීයකද මැදට ඉරි කැලලක් දාලා ගියේ කියලා. සමහරට ඔයාලට එකක්වත් නැති වෙන්න පුළුවන් මේ වෙනකල් එහෙම මතක. ඉතින් ඒ නිසා එහෙම ගන්න පුළුවන් වුණාට එහෙම domain available වුණාට එහෙම ගන්නත් එපා. ඒ වගේම තමයි domain name එකේ අගට හෝ මුලට numbers යොදන එක. මිනිසුන්ට numbers කියන එක හරි easy අමතක වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා domain name එකේ කොහෙටවත් numbers use කරන්නත් එපා. ඉතින් ඔන්න ඔය දේවල් මතක තියාගන්න. අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද domain name purchase කරන්න කියලා.